පින්වත් ශ්‍රාවකයනි, ඉපදෙමින් මැරෙමින් යන මේ සංසාර ගමන ඉතා දීර්ඝ එකක්. මේ ජීවිතය ඉතා දුක් සහිත එකක්. තරුණකම වයසට යාමෙන් අවසන් වනවා. නිරෝගිකම ලෙඩවීමෙන් අවසන් වනවා. ජීවිතය අවසන් වන්නේ මරණයෙන්. මේ සියලු දුක්වලට හේතු වන තණ්හාව නැති කර දැමිය යුතුයි. මේ අමා මහ නිවන අවබෝධ කරගන්න ඔබේ සිත මෙහෙයවන්න. ඒ සඳහා වීර්යය කරන්න. සීල සමාධි ප්‍රඥා තුළින් කෙලෙස් බැමි සිඳ දමන්න. එවිට සියලු දෙනාට ඒ සදාකාලික වූ විමුක්ති සුවය ලැබිය හැකි. සසර දුකින් ඔබට අත් මිදිය හැකි. කාමය නම් වූ මඩ ගොහරුවේ ගිලී සිටින අවිද්‍යාව නම් අන්ධකාරයෙන් වැසී ගිය සිත් ඇති සත්වයින්ට සදා කාලයටම නිදහස් විය හැක්කේ මේ උතුම් නිවන් මඟ අනුගමනය කිරීමෙන් පමණයි.